හොඳයි වෙනද වගේම ඔයාලා හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. ගොඩක් ඉක්මනට හදපු වීඩියෝ එකක් මේක. ඉතින් ගොඩක් දෙනෙක් මගේ Facebook page එකට මේ දවස්වල මැසේජ් කරලා අහනවා Dialog TV connection එක කොහොමද අඩුවට ගන්නෙ? ඒ වගේම ඔයාලා ගෙදර තියෙන පරණ connection එක කපපු Dialog TV සම්බන්ධතාවය කොහොමද ආපහු අඩු වෙනට හදාගන්නේ කියලා මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩක් මගේ Facebook page එකට ඒ වගේම channel එකේ comment විදියට මේ වගේ දේවල් අහනවා ගොඩක් අය. ඉතින් මම හිතුවා අද මේ විදිහට ගොඩක් ඉක්මනට මේ වගේ වීඩියෝ එකක් අරන් આવත් හොඳයි කියලා ඔයාලට. ඉතින් මේ වගේ ඔයාලා ගෙදරක් තියෙන ඩිෂ් ටීවී එහෙම නැත්නම් වෙනත් මොකක් හරි සැටලයිට් කම්පැනි එක ඩිෂ් එකක් හරි ඩිෂ් එකයි ඒ වගේම ඒ වයර් එකයි ඔයාලට පුළුවන් ගොඩක් අඩු මිලට Dialog TV prepaid connection එකක් ගන්න. ඉතින් මම කියනවා මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට Dialog ලනුව තියෙන Dialog arcade එකට ගිහිල්ලා අහලා බලන්න පුළුවන් ඔයාලට decoder එක විතරක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේ වැඩේ හරියට කරගන්න පුළුවන් නම් decoder එක යාලා දෙන්නම් කිව්වොත් එහෙම ඔයාලට පුළුවන් රුපියල් 2000ක් වගේ ගොඩක් අඩු මිලකට Dialog prepaid connection එකක් ගන්න. ඉතින් මේ Dialog TV connection එක ගත්තට පස්සේ ඊළඟට ඔයාලට එන ප්‍රශ්න තමයි කොහොමද මේක හයි කරගන්නේ? කොහෙද තියෙන්නේ මේ Dialog satellite එක? ඉතින් අපි කොහොමද මේක Dialog satellite එක හරවගන්නේ? මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න ඔයාලට එන්න පුළුවන්. ඉතින් මේ හැම ප්‍රශ්නකටම මම මේ වෙනකොට උත්තර දීලා දෙන්නේ ඔයාලට. ඉතින් මගේ channel එකට ඇවිල්ලා ඔයාලට බලන්න පුළුවන් මගේ මේ Dialog TV කියලා playlist එකක් තියෙනවා. අන්න ඒ playlist එකේ තියෙනවා මේක හයි කරගන්නේ කොහොමද? ඒ වගේම මේකේ දිශාව හොයාගන්නේ කොහොමද? මෙන්න මේ වගේ විස්තර හැම දෙයක්ම වීඩියෝ විදියට දාලා තියෙනවා මම මේ වෙනකොට. ඉතින් ඔයාලට ඒ වගේ වීඩියෝ ටික බලලා ඔයාලට පුළුවන් ඔයාගේම Dialog TV connection එක තනියම හයි කරගන්න. මොකද Dialog TV satellite හයි කරන කට්ටිය මේ දවස්වල හොයාගන්න ගොඩක්ම අමාරුයි ඇඳරි නීතිය තියෙන හින්දා. ඉතින් ඇඳරි නීතිය ඉවර වෙච්ච ගමන් ඔයාලට Dialog arcade එකට ගිහිල්ලා අහලා බලන්න පුළුවන් Dialog TV prepaid decoder එක ඔයාට වෙනම මිලදී ගන්න පුළුවන් දෙයක්. ඉතින් ඔයාගෙන් ප්‍රශ්න හොත් ඔයා කියන්න මොකක් හරි ඔයා කියන්නේ ඔයාගා වෙනම ඩිෂ් එකක් තියෙනවා. ඒ වගේම ඔයාගා වයර් තියෙනවා. අනිත් ඒවා ඔක්කොම තියෙනවා. මට ඩිකෝඩර් එක විතරයි නැත්තේ කියලා. ඉතින් ඔයාලට එහෙම ඇත්තම කියලා ගන්න පුළුවන් මේක. මම හිතන විදිහට ගොඩක් වෙලාවට Dialog එක මේක වෙනම සෙල් කරන්න ඉඩ තියෙනවා. ඉතින් අපි අලුතෙන් කනෙක්ෂන් එක ගනිද්දිත් ඒකේ වෙනම ප්‍රයිසස් සඳහන් කරලා තියෙනවා. ඒ යුනිට් වල එකේ කොටස් වල මිල ගණන් දාලා තියෙනවා. ඉතින් වයර් රෝලක් මට මතක විදිහට රුපියල් 500ක් වගේ වෙන්නේ. ඉතින් ඔයාගේ වයර් රෝල සවුත් වෙලා නම් ඔයාට වෙනම වයර් රෝලකුත් මිලදී ගන්න පුළුවන් මේ බොහෝ දුරට. ඉතින් ඔයා Dialog TV Dialog arcade එකට ගිහිල්ලා මේ ගැන පොඩ්ඩක් අහලා බලන්න. ඉතින් ඔයාට ගොඩක් අඩු මිලට මේ වගේ Dialog TV connection එකක් ගන්න පුළුවන්. ගොඩක් දෙනෙක් මේ connection එක අලුතින් ගන්න කට්ටිය නම් මේකේ උපකරණ ගැන දන්නේ නැතිනම් මම පොඩි උපකරණ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. ඉතින් මේ තහඩුව ඒ කියන්නේ තැටිය වගේ තියෙන එක තමයි අපි dish antenna කියන්නේ. ඒ වගේම පොඩි ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා පොඩි යකඩ බාර් එකත් එක්ක. අන්න ඒකට තමයි LNB උපකරණය කියලා කියන්නේ. ඉතින් ගොඩක් ලේසියෙන් ඔයාලට මේක හයි කරගන්න පුළුවන්. මගේ වීඩියෝ එක බැලුවොත් එimhe අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් බලන්න. මේ දවස්වල ගොඩක් කට්ටිය නිවුස් වගේ දේවල් දැනගන්න ඕන හින්දා Dialog TV වගේ ගොඩක් channel තියෙන සර්විස් එකකට යමු වෙන බලන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නද කියලා. මගේ අනිත් වීඩියෝ බලලා එහෙනම් තනියම හයි කරගන්න. මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් මේ වීඩියෝ එකේ පහළ කමෙන්ට් කරන්න. ඒ වගේම මම කලින් කරපු වීඩියෝ හැම එකේම link මම මේ වීඩියෝ එකේ description එකේ ඒ වගේම comment section එකේ දාලා දෙනවා. වීඩියෝ එක පහළටම ගිහිල්ලා බලන්න ඔයාලා ඒ ටික. අනිවාර්යෙන්ම ඔයාලට මේ වැඩේ සාර්ථකව කරගන්න පුළුවන් කියලා හිතනවා. ප්‍රශ්න આવත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.